Hello guys, welcome back to Brave Escape YouTube channel එකෙන් ගෙන තවත් අලුත් ආතල් Minecraft gameplay video එකට. ඉතින් හරි guys, ඉතින් ඔයගොල්ලෝ බලනවා ඇති මේ කවුද මේ කියලා. ඉතින් ඔයගොල්ලෝ ඉතින් ඉස්සෙල්ලා ඉතින් මගේ වීඩියෝ බලලා ඇති. ඉතින් මචං අර ටිෂාන් ගේම් කියලා හදලා තිබ්බ channel එක තමයි Grave Escape කියලා. මචං මං නම වෙනස් කරලා channel එක පොඩි වෙනසක් කරලා තියෙන්නේ. ඉතින් මචං අද ගෙනලා තියෙන වීඩියෝ එක තමයි Minecraft එකේ ඔයගොල්ලෝ thumbnail එකේ දැක්කා වගේ TNT 100ක් පුපුරවන්න තමයි ෆ්‍රෙන්ඩ්ස් යන්නේ. ඉතින් මචං වැඩි කතා ඕනේ නෑ. අපි ඉතින් පට ගාලා මචං create new world එකක් හදමු. ඉතින් මචං මේක විශේෂම දේ තමයි මචං අපි මචං මේක ක්‍රියේටිව් හදන්නේ, හරිද? ඉතින් මේ ඊට පස්සේ ඇවිල්ලා මචං සීඩ් එකක් එහෙමත් ඕනේ නෑ, හරිද? මොකවත් ඕනේ නෑ මචං. හරි ඉතින් guys අපි කොහොම හරි subscribe 100 ගහන්න ඕනේ. ඒ හින්දා ඉතින් හැමෝම channel එක subscribe පාරක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා පාරක් දාන්න. ඔයගොල්ලෝ Minecraft පිස්සුවෙන් වගේ බලන කට්ටිය ඉන්නවනම් ඉතින් ඔයගොල්ලෝ යාළුවොත් ඒවට කැමති නම් ඉතින් අනිවාර්යෙන් ෂෙයා පාරක් දාන්න අමතක කරන්න එපා ෆ්‍රෙන්ඩ්ස්, හරිද? ඉතින් අපි එහෙනම් guys ටක් ගාලා යන්, හරිද? මේ පොඩ්ඩක් ලෝඩ් වෙනවා, හරිද? ලෝඩ් වෙනවා. ඔව්. ඒක ගණන් ගන්න එපා, හරිද? මේ පොඩ්ඩක් රෙකෝඩර් එක ටච් වුණා. හරි මචං, ඉතින් මේ අපි මේ බිල්ඩින් ට්‍රේන් කියලා තාම ඉතින් මේ වර්ල්ඩ් එක ජෙනරේට් වෙන ගමන්, හරිද? මේ පොඩ්ඩක් වෙලා ඉන්න ඕනේ, හරිද? ඊට පස්සේ ගයිස් අපි ඉතින් ටක් ගාලා මචං වැඩේට යන්. මේක මේ වෙනවනේ. ඉතින් අනිවාර්යෙන් ඉතින් චැනල් එක 100 ගහන සබ්ස්ක්‍රයිබ් පාරක් දාන්න සෙට් එකම ඉතින්. ඉතින් මචං Minecraft survival series එකක් පටන් ගන්න ඕනද කියප එකට වෝට් කරන්න දාලා තිබ්බා. කට්ටිය වෝට් 4ක් කොහෙද ඇවිල්ලා තිබ්බා. ඉතින් ඒකට වෝට් මදි වගේ මට හිතුණා. ඉතින් ගයිස් ඔයගොල්ලෝ අනිවාර්යෙන් වෝට් කරන්න ඕනේ. ඒ හින්දා ඉතින් නැත්තම් ඉතින් සර්වයිවල් සීරීස් එකක් පටන් ගන්න වෙන්නේ නෑ. ඉතින් ඒකින්ද හැමෝම ගයිස් මේ සර්වයිවල් සීරීස් එකක් ඕන නම් මේ වෝට් කරන්න මං මේකේ දාලා තියන්න ලින්ක් එක, හරිද? මේ කමෙන්ට් එක පින් කරලා මං දාලා තියන්න ලින්ක් එක ඒක මේ පෝස්ට් එකේ, හරිද? ඉතින් ඔයගොල්ලෝ ඒකට ගිහිල්ලා වෝට් කරන්න. බලන්න මෙතන ස්නෝ, හරිද? දැන් උඩට ගිහිල්ලා බලමු මොකක් සීන් එක කියලා. ගානට ඉතින් සුපිරි පොට් එකක් හොයාගන්න වෙනවා ගයිස්, හරිද? මෙන්න මේ පැත්තේ තියෙනවනේ. මෙන්න මේ ගිහිල්ලා මෙන්න තියෙනවා මචං. වර්ල්ඩ් එක තාම ගයිස් මේ වෙනවා බං. තාම හැදෙනවා, හරිද? පේනවනේ වර්ල්ඩ් එක තාම ලෝඩ් වෙනවා බං, හරිද? හැදෙනවා කියන්නේ එහෙමයි. ඉතින් ගයිස් ඔයගොල්ලන්ට දිගටම මේ වගේ සුපිරි වීඩියෝ බලන්න ඕන නම් බෙල් අයිකන් එකත් ඕල් දාගන්න, හරිද? සබ්ස්ක්‍රයිබ් කරලා. එතකොට ඉතින් මේ වගේ සුපිරි වීඩියෝ ඉතින් දිගටම මට ගේන්න හිතෙනවා, හරිද? මචං ටක් ගාලා මං, මේ හරිය, මේ හරිය ක්වොලිටි, මේ හරිය ක්වොලිටි, හරිද? මේ හරිය ක්වොලිටි පේනවද? කන්දේ එන්න පත කන්දක් එහෙමත් තියෙනවා, හරිද? ඉතින් ගයිස් ඉස්සෙල්ලාම කරන්න ඕනේ මචං පට ගාලා මං මේ ගන්නම් මචං. දැන් විනාඩි 3ක් ගිහිල්ලා TNT කියලා ගන්න. ඊට පස්සේ මචං TNT කියලා ගන්න. ඊට පස්සේ මචං තව ගන්න ඕනේ බෝ එකක් ඕනේ නේ. ඔක්කොම ටික එකපාර ගන්නම් ගයිස්, හරිද? ඊට පස්සේ ගයිස් ඇන්විල් එකක් ගන්න ඕනේ. ඊට පස්සේ මචං ආයෙ සර්ච් වලට ගිහිල්ලා ඔයගොල්ලෝ සර්ච් කරගන්න, කෝ බං FLA කියලා, හරිද? මෙන්න මේ ෆ්ලේම් එන්චාන්ට් බුක් එක ඕනේ. ඊට පස්සේ ගයිස් ඉතින් ඔයගොල්ලෝ හාරන්න කලින් මෙන්න මෙතනින් දාගත්තා. ඉතින් ඔයගොල්ලන්ට නම් ඒක කරන්න වෙන්නේ නෑ. මොකද මේ මං ක්‍රියේටිව් නේ මචං. මේකෙන් මචං සීන් එක කියන්නේ මේ ෆ්ලේම් එන්චාන්ට් එක දාගත්තාම මේ ගිනි ගන්නවා, හරිද? මොන් බලන්න ඈ. හරි දැක්කද? ගින්දර යනවා, හරිද? පේනවනේ ගිනි ගන්නවා. අර පේනවා ඇති ඔයගොල්ලන්ට අන්න අතන අර. අර අන්න අතන. ඉඩක් ඉන්න ආයෙ එකක් තියෙනවා. අර දැක්කද? ගින්දර අරගෙන වගේ යන්නේ, හරි. ඉතින් මචං අපි එන වැඩි කතා වුණේ නෑ, පට ගාලා මෙන්න මෙතින් හාරගමු, හරිද? ඉතින් මචං මේම සර්වයිවල් කිව්ව මේ නෑ, මේ බ්ලොක් 100ක් කිව්වට ඉතින් බ්ලොක් 100ට වැඩිය වැඩි වෙන්නත් පුළුවන්, අඩු වෙන්නත් පුළුවන්. මොකද මචං ක්‍රියේටිව් හින්දා, හරිද? ඒකෙන් ඉතින් ඔයගොල්ලෝ ගණන් ගන්න එපා. ඉතින් මචං අපි පට ගාලා හාරගෙන යන් වැඩි දිග වීඩියෝ ගන්න මේ ඉතින් මං ගේන්න හිතුවේ. බලමුකෝ මොකක් සීන් එක කියලා. අම්මට හුඩු. උඩට පත කේව් එකකට වෙන්න අවුලක් නෑ. අපි ටක් ගාලා හාරගෙන, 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 හාරගෙන යන්. හඩු තවත් යට කේව් එකකට මචං දැන්ට කේව් දෙකක් හම්බ වුණා. බලමු. තව යට හාරමු මචං. හරි මචං. මෙච්චරයි මචං. මෙතනින් එහාට ඉතින් ඔයගොල්ලෝ දන්නවා ඇති. මෙතනින් එහාට කඩාන ගියොත් ඉතින් තනිකරම ශකබුන් සලබලා, හරිද? ඒ කියන්නේ මචං මේ තමයි උඩරිම යටම, හරිද? මෙහෙම නම් ගියොත් එහෙම හෙට වෙනවා ගයිස්. ඒ හින්දා ඔන්න ඔන්න ටිකක් මම මේ හදාන, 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 හදාන යන්නම්. එනවනේ ගානට හදාගෙන යන්න ඕනේ. ටට් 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 ගාලා. ඉතින් ගයිස් අනිවාර්යයෙන් ඉතින් වීඩියෝ එකට ලයික් එකක් දාන්න හරිද? යාළුවන්ටත් බලන්න, Minecraft පිස්සුවෙන් බලන ඔයගොල්ලෝ යාළුවන්ටත් දාන්න, ෂෙයා පාරක් දාන්න. ටක් ගාලා මචං මේ ටික හදාගමු. ඉතින් මේ චැනල් එක වෙනස් කරා කියලා ඔයගොල්ලෝ ඉතින් මේ බලන්න නැතුව ඉන්න එපා, හැමෝම බලන්න හරිද? අපි බලමු ගයිස්. ඉතින් දැන්ට මෙතෙන්ට නම් බ්ලොක් 100ට වැඩිය වැඩි ඇතිනේ. බ්ලොක් 100ට වැඩිය වැඩි ඇති. ඉතින් ඒක අවුලක් නෑ හරිද? ඔයගොල්ලෝ දිගටම වීඩියෝ එක බලන්න. ඉස්සරහට සුපිරි සුපිරි වීඩියෝ ටිකක් ගේන්නම් හරිද? අපි බලමු. ටක් ගාලා ටක් ගාලා ටක් ගාලා. ටක් ගාලා මචං තාම නම් පොඩ්ඩයි හරිද? මේ පේනවනේ. ඉතින් මචං මෙතනින් මුට්ටත් එකක් දාගමු. දැන් බිමට බහැලා. වැඩි ඉතින් ලොකුවට ඕනේ නෑ. මෙතෙන්ට ගිය මෙතෙන්ට එකයි. ඔහො එතෙන්ට ඕනේ නෑ හරිද? ටක් ගාලා ටක් ගාලා. මොකද මචං වීඩියෝ එක දිග වුණාම කට්ටිය බලන්නේ නෑ හරිද? ඉතින් මචං පට ගාලා වීඩියෝ එක ඉවර කරන්න නෑ. මොන මගුලක්ද බං මෙතෙන්ටත් එකක් ඉතින් දාගන්න වෙනවා. අවුලක් නෑනේ. ඒක ගැන ගන්න එපා හරිද? හරි. නෑ අපි මෙහෙම කරමුකෝ ඉතින්. තේජිනේ මෙතන බ්ලොක් එකක් කැඩුවා, මෙතන ටිකක් දාගත්තා. ඊට පස්සේ මෙතන බ්ලොක් එකක් කැඩුවා, මෙතන ටිකක් දාගත්තා. ඔහොම කරලා ගයිස් ටැග් ගාලා වැඩේ කරමු හරිද? ඊසි. හරි මචං ඉතින් දැන් අපේ අහස උසට යමන් හරිද? අහස උසට ගිහිල්ලා වෙඩි තියලා නෙමෙයි මචං මේ දුන්නෙන් විතර බලමු හරිද? ගාන්න මචං මැදටම තියන්න වෙනවා හරිද? ඔහො. පොඩ්ඩක් එයිම් එක ගන්න අමාරු කරනවා. හරි හරි ඔන්න හිටියපන් මචං අවුලක් නෑ. කොහෙට උනා වදිනවනේ. ඉතින් මචං දැන් දෙයකට විතර තියන්න වෙනවා. ඔන්න ඔහම බලමු මචං අම්මට උඩු පේනවද? තනිකර යටට හැරිගෙන හැරිගෙන යනවා ගයිස් හරිද? පේනව ඇති මචං මේ අපි පොඩ්ඩක් ඔන්න ඔහම වැටෙමු. හෝ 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 හෝ. පේනවද ගයිස්? ඔයගොල්ලෝ පේනව ඇති මචං යටටම හැරිගෙන යනවා. කොහොමද? තනිකර මචං ආයෙ මොකුත් නෑ. අර පේනවනේ. තනිකරම මචං මේ කපොල්ල වගේ නිකන් කෙලින්ම ලොකු කුහරයක් වගේ තමයි මචං හැදෙන්නේ. පේනවද? පේනවද මචං? හරිද? අපි දැන් උට්ටක යමන් ටක් ගාලා වීඩියෝ එක පට ගාලා ඉවර කරන්නත් ඕනේ මචං. මේ වැඩි දිගට මං ගේන්නේ හිතුවේ නෑ. ටක් ගාලා පලයන්. අයියෝ සාන්ත ටක් ගාලා. ටක් ගාලා ටක් ගාලා ටක් ගාලා. පේනවද මචං? ඉතින් ඔයගොල්ලෝ මං උට්ට ගිහිල්ලා පෙන්නන්න. අන්න පේනවද ගයිස් කොහොමද කපොල්ල? ඔය ඉතින් පොළොව තනිකර එන ලොකුම කපොල්ලක් වගේ හැදිලා තියෙන්නේ. ඉතින් ගයිස් ඔයගොල්ලෝ ඉතින් යාළුවන්ටත් දාන්න වීඩියෝ ෂෙයා පාරක් දාන්න. ඉතින් වීඩියෝ හොඳ නම් අනිවාර්යෙන් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. මේ චැනල් එක 100 ගහන්න ඕනේ. සබ්ස්ක්‍රයිබ් පාරක් දාන්න අමතක කරන්න එපා ඉතින් ගයිස්. එහෙනම් මචන්ලා අපි අදට ගිහිල්ලා එන්නම් හරිද? අදට ආයෙ වෙන දවස සුපිරි වීඩියෝ එකකින් සෙට් වෙමු හරිද? ඉතින් එහෙනම් මං අදට ගිහිල්ලා එන්නම් වෙන දවසක සුපිරි වීඩියෝ එකකින් අපි අලුත් චැනල් එකෙන් සෙට් වෙමු හරිද?